Chief Prelate of the Malwatu chapter of the Siam sect, Most Venerable Thibbattuwawe Sri Sumangala Thero, expressed these views when former Speaker Karu Jayasurya called on the Chief Prelate at the Malwatu Mahavihara this afternoon. විදායක අලුත් ව්‍යවස්ථාවක් ගෙනල්ලා විදායක ජනාධිපති පදවිය හවුසි කරන්න ඕනේ කියන යෝජනාවක්. විදායක ජනාධිපති පදවිය කියන එක ලංකාවට සූසු නැහැ කියන මත තමයි අපි ඉන්නේ. කොහොමද මේ කොයි යෝජනාව කරන්නේ? බලේ දාපුවම නැහැ කියලා. දැන් නැත්තම් විදායක ජනාධිපති ගම ඉතින් ජනාත අපි කොච්චරවත් කියලා තියෙනවා. ගා හොති නමුත් නැණි කරන්නේ. කොයි යාගේ වාසියට තියා ගන්න. ළඟ මැදින් මේ ඔක්කොම යනවා පමණ. එහෙම. ඉදිරියට වුණා ඉන්න අය ගෙන්න තෝරන්න වෙලා තියෙනවා. දැන් ඉතින් පිට රටින් තමයි ගෙන්න වෙන්නේ. මේ රටින් අපි වාගේ. අපේ හිතන්නේ ඊළඟ පරපුරට මේ ප්‍රශ්නේ දෙන්නේ නැතුව මේ පරපුරේ විදලා යන්න තමයි අපේ මතය. එහෙනම් පිටුවට නම් බෑ. ක්‍රියාත්මක වෙන්න ඕනේ. එහෙමයි. දැන් ඔබ වහන්සේලා ඉදිරියට ආවොත් මේක මම හිතන්නේ නොකර ඉන්න බැරි වෙනවා දැන් ඔය වහන්සේ. නෑ අපිට ඉතින් පුළුවන් කියන්න බලන්න. එහෙමයි. ඒකත් වටිනවා. අපි කියනෝනේ ඉතින් ඔච්චර මොකක්ද ඇතුලේ දැන් අවුරුදු 20ක් මම මෙතන ඔය ඔකොටම කරුණු කියනවා.